මෙන්න දැන් ලැබුණු විශේෂ පොතක්. ජාත්‍යන්තර මූල්‍ය අරමුදල මෙරටට ලබා දෙන විස්තීර්ණ ණය පහසුකම සඳහා එම අරමුදලේ විධායක කමිටුවේ අනුමැතිය හිමි වී ඇති බව ලංකාවේ ප්‍රධාන ආදායම් මාර්ගය මොකද්ද? දන්නව? ඒකට උත්තරේ දන්නව? මොකද්ද? විදේශ ණය. කන්න දුන්නේ නැතත් අපිට කමක් නෑ. ඕන දුන්නකින් ඇයි හොසන්නේ? කියන දෙයක් ඒ විදියට කොරාණා. අපේ කටේ ලෝරිය ටික වැටෙනවා. කියන දෙයක් ඒ විදියට කොරාණා. අපේ කටේ ලෝරිය ටික වැටෙනවා. We'll be right back.